සුබ දවසක් ඔයාලට. අද නම් මට ටිකක් බිසි දවසක්. ඒ කියන්නේ අද මගේ වැඩ දවසක්. ඉතින් උදේම මම බේකන් ඇන් එග් මෆින් එකක් එක්ක පපාය ජූස් එකක් හදාගත්තා. මම මේ ඉක්මනට ලෑස්ති වෙලා වැඩට යන ගමන් ඉතින් බලන්නකෝ මට හම්බුන පූස් පවුල. මම මෙයාලව දැක්ක ගමන් කිරි පානුයි ටිකක් කන්න දුන්නා. බලන්නකෝ මේ පූස් බබාලා ටික ටික හිමීට කන්න එන හැටි. මම මේ පූස් අම්මව නම් කලින් දැකලා තියෙනවා. මං හිතන්නේ මේ අවට ගෙදරක කෙනෙක් වෙන්න ඕනේ. අපි ඉස්සර එයාටත් කෑම දෙනවා. දැන් එයා අම්මා කෙනෙක් වෙලා. එයාගේ බබාලත් එක්ක ඇවිත් අපිව බලන්න. ඉතින් වැඩ ඉවරනකොට ටිකක් හවස් වුණා. ඒ හින්දා එන ගමන්ම මං වූල්වර්ත් සුපර් මාකට් එකට ආවා ඉක්මනින් ගෙදරට ඕන බඩු ටිකක් අරගෙන යන්න. මම ඉතින් ගන්න බඩු වල ගණන් ඔයාලට පෙන්නගෙන යන්නම්. ගෙදර තිබ්බ පැපෝල් විතරයි. ඉතින් මං පළතුරු ටිකකුත් ගන්න හිතුවා. මේ බේකරි අයිටම්ස් තියෙන සෙක්ෂන් එක නම් හරි අමාරුවෙන් පාස් කරගෙන යන්නේ. මේ තියෙන්නේ ඩෙසර්ට්ස් වර්ග.
මේක නම් healthy snack එකක් popcorns. මෙතන තියෙන්නේ olive oil. මේ තියෙන sunflower oil එක තමයි මම deep fry කරන්න පාවිච්චි කරන්නේ. මේ organic virgin coconut oil එක විශේෂයි. බලන්නකෝ ඒක නිෂ්පාදනය කරලා තියෙන්නේ ලංකාවේ. විවිධ ධාන්‍ය වර්ග ටින් සහ පැකට්ස් තියෙනවා. ඒ වගේ මේ තියෙන්නේ tuna සහ mackerel tins. මම මේ බඩු ටික තමයි අද ගත්තේ. මම රෑ කෑමට අද රුලම් පිට්ටු හදන්න හිතුවා. ඒකට මම ලීක්ස්, කැරට්, ලූණු, රම්පේ කෑල්ලකුත් එකතු කර ගන්නවා. පිට්ටු කන්න මම ටිකක් සැරට බිත්තර හොද්දක් හදනවා. මේ වගේ පොල්, රුලන් සහ එළවලු ටික මික්ෂ කරගෙන දැන් පිට්ටු බම්බුවට දාලා ස්ටීම් කරගන්නවා. මගේ පිට්ටු බම්බුවේ ලිඩ් එක නැති වෙලා ඉතින් මං ජෑම් බොටල් එකක මූඩියක් දැනට පාවිච්චි කළා. ඉතින් පිට්ටුව බානකොට ඒක ටිකක් කැඩුනා. ඉතින් දෙවෙනි පිට්ටුවත් කැඩුණු නිසා මම ඔක්කොම ටික කඩලා මේ වගේ ප්ලේට් එකකට දාගත්තා. කැඩුණා වුණාට මේ පිට්ටු බිත්තර හොද්දත් එක්ක හරිම රසට තිබුණා. ඉතින් ආයෙමත් දවසක වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයාලා පරිස්සමෙන් ඉන්න.